එහෙනම් අද ඉඳලා අගන්න. දවසේ 3 වේලක් කන ඔයාට, බිස්කට් එකක් කන ඔයාට, තේ එකක් බොන ඔයාට, හරිද? ඕනම වෙලාවක පහසු එක වෙලාවක එක සැරයක් හරි කමක් නෑ. හිතන්න මොකද්ද? මේ ආහාරේ මම මේ ආහාරය ගන්නව නෙවෙයි. අනිත් පැත්ත හොඳේ. සාමාන්‍ය ලෝකයා හිතන්නේ මොකද්ද? මං මේක කනවා. ඇත්ත මොකද්ද? බුදුරජාණන් වහන්සේ කියනවා නෑ මේක ඇවිදින් මේක හැදිලා තියෙනවා. මේක මගේ නෙමෙයි. මේක අයිති කන බොන ආහාරයට. ඔහොම හිතන්න. අමාරුද ලේසිද? අමාරුද ලේසිද? වැඩේ තියෙන්නේ නිවන් දකින්න බැරි වෙලා තියෙන්නේ මොකක් නිසාද? මේක දීලා නෑ. මේ කතාව දීලා නෑ. ඔයා හිතන්නේ මේ පොඩි එකෙකුට කරන්න බැරි වැඩක්ද? පුළුවන්. මං අර වතුරවිල ආරණ්‍ය සේනාසනේ ඉන්න කාලේ පොඩි හාමුදුරුවෝ කෙනෙකුට පොඩි හාමුදුරුවෝ ටිකට 50ක් විතර හිටියා. හැමදාම 10 ඉඳලා 11 වෙනකන් දාන ටයිම් එක වෙනකන් මං භාවනා වැඩසටහනක් කරා. අන්තිමට මං ඒ ආරණ්‍යෙන් වස් තුන් මාස ඉවර වෙලා එන්න හදනකොට ඒ හැම පොඩි හාමුදුරුවෝ කෙනෙකුටම හුරුයි මොකද්ද? කවුරු හරි දැක්කහම මේක රූපයක්, මේක ස්ත්‍රියෙක් පුරුෂයෙක් නෙමෙයි. අනිත් එක හිටියේ සාමාන්‍යයෙන් අවුරුදු 16 විතර පොඩි හාමුදුරුවෝ. එතකොට මොකද වෙන්නේ? ගෑනු ළමයෙක් දැක්කහම පොඩි පොඩි නිකන් කිතියක් එන වයසනේ. දැන් ඒ හාමුදුරුවන්ට සිවුරු ඇරලා යන්න තිබිච්ච චාන්ස් එක මං නැති කළා. හැබැයි වැඩේ තියෙන්නේ ඒක දිගට කන්ටිනියු කරගෙන යන්න හාමුදුරුවෝ කෙනෙක් හිටියේ නෑ. ඇයි? මං ගිහිල්ලා ගියපු ගමන්ම අර පොඩි උන් ටික ඊට පස්සේ ආයේ අනිත් පැත්තට හිතන්න පටන් ගත්තා. දැන් මං අහනවා මෙහෙම එකක්. අපි හිතන විදියට නෙමෙයිද අපිට පේන්නේ? කියලා බලන්න. අපි බලන විදියට නෙමෙයිද අපිට පේන්නේ? මං උදාහරණ කතාවක් කියන්නම්. මේ බලන්න. ලස්සන ගෑනු ළමයෙක් ඉස්සරහා ඉන්නවා. ඔතන පුටු හතරක වාඩි කරලා තියෙනවා අවුරුදු 20ක අවුරුදු 21 වයසේ කොල්ලෝ හතර දෙනෙක්. කවුරු හතර දෙනෙක්ද? තරුණ ළමයි හතර දෙනෙක් වාඩි කරලා තියෙනවා. එක්කෙනෙක් අගන්න. එක්කෙනෙක් මේ ගෑනු ළමයා කෙරෙහි රාග සිතින් බලන කෙනෙක්. තව කෙනෙක් මේ ගෑනු ළමයා කෙරෙහි ද්වේෂයෙන් බලන කෙනෙක්, තරහ කෙනෙක්. අනිත් එක්කෙනා රාගයෙන් බලනවා. තුන්වෙනි එක්කෙනා විදර්ශනා කරනවා. හතරවෙනි එක්කෙනා රහතන් වහන්සේ නමක්. ඔන්න දැන් කියන බලන්න හතර දෙනා. තරුණයෝ හතර දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් රාගයෙන් බලනවා. තව එක්කෙනෙක් ද්වේෂයෙන් බලනවා. තුන්වෙනි එක්කෙනා විදර්ශනාවෙන් බලනවා. හතරවෙනි එක්කෙනා රහතන් වහන්සේ නමක්. ඒ හතර දෙනාම අර ගෑනු ඒ හතර දෙනාටම අර ගෑනු ළමයා පේන්නේ එකම විදියටද වෙනස් විදියටද? ඈ? අනේ ගොංකම. වෙනස් විදියටලු පේන්නේ. ඇයි? එක්කෙනෙකුට පේනවා ගෑනු ළමයෙක් වගේ. අනිත් එක්කෙනෙකුට පේනවා තලගොයෙක් වගේ. අනිත් එක්කෙනෙකුට පේනවා ඩයිනෝසරස් වගේ. එහෙම පේනවද? ඔක්කොටම පේන්නේ එකම විදියට. ආගන්න. හැබැයි එක්කෙනෙක් බලනවා මේ විදියට. රාගයෙන් බලනවා. රාගයෙන් බලන කෙනාට උපදින්නේ රාගසිත. තව එක්කෙනෙක් ද්වේෂයෙන් බලනවා. ද්වේෂයෙන් බලනකොට පේන්නේ එයාට උපදින්නේ ද්වේෂසිත. තව එක්කෙනෙක් නාම රූප වශයෙන් විදර්ශනා කරනවා. මෙයාගේ ඇඟ කියලා කියන්නේ රූප ටිකක් ඒවා උපදින්නේ කබලින්කාර ආහාරයෙන් විදර්ශනා කරනකොට මොකද වෙන්නේ? විදර්ශනා මහා කුසල චිත්ත පරම්පරාවක් උපදිනවා. විදර්ශනා මහා කුසල සිත. තව කෙනෙක් බලනවා රහතන් වහන්සේ කෙනෙක්. අවුරුදු 20යි. රහතන් වහන්සේට උපදින්නේ මොනවද? ක්‍රියාසිත. දැන් කියලා බලන්න. රාගෙන් බලපු කෙනාට රාගසිත. ද්වේෂයෙන් බලපු කෙනාට ද්වේෂසිත. විදර්ශනාවෙන් බලපු කෙනාට විදර්ශනා මහා කුසල සිත. රහතන් වහන්සේට ක්‍රියාසිත. දැන් හතර දෙනාටම ඉපදුනේ එකක්ද? නෑ. ඒ කියන්නේ කෙනකෙනා බලන විදියට තමයි කෙනකෙනාට සිත් උපදින්නේ. එහෙනම් දැන් තේරුණාද කියන එක? අපි සියලු දෙනාම දැන් අද ඉඳලා බලන්නට පුරුදු වෙන්න ඕන කොහොමද? ඇත්ත ඇති හැටියෙන්. ඒ කියන්නේ අපිට ඉස්සරහින් තමන්ගේ දරුවා දකිනකොට, තමන්ගේ සැමියා දකිනකොට, තමන්ගේ බිරිඳ දකිනකොට, මුණුපුරා මිනිපිරිය දකිනකොට මේ මගේ දරුවා මගේ දරුවා කියලා ආත්ම ස්නේහය ඇති වෙලා මේ දරුවා කෙරෙහි ඇතිවන රාග සිත් නිසා මොකද වෙන්නේ? ඔබව සතර අපායට දක්වා ගෙනියන්න පුළුවන්. එහෙනම් මොකද කරන්න ඕන? දරුවා දකිද්දි මේ දරුවා කන බොන ආහාරයෙන් හැදිච්ච ඇඟක් කිය එය මගේ දරුවා කියලා සත්වයෙක් පුද්ගලයෙක් කියලා ගන්න නොහැකිය. එය හේතුවක ඵලයක් ය වශයෙන් බලන්න පුළුවන් ද බැරිද? අප්පච්චි මුළු දවසේම බැලුවේ නැති වුණාට කමක් නෑ. විනාඩියක් බලන්න. දවසකට විනාඩියක්. මං කියන කතාව පැහැදිලිද? ඉස්සෙල්ල ඉගෙන ගන්න. දෙක, දවසකට විනාඩියක් දෙකක් තුනක් අඩුම ගානේ මුළු දවසේම වැඩ කරලා නින්දට යන වෙලාවේ ඇඳේ හාන්සි වෙලා තමනුත් තමන්ගේ දරුවත් තමන්ගේ සැමියත් ඔක්කොම එකම ඇඳේ ඉඳිද්දි ඔබ නිකන් එහා පැත්ත බලන්න. ඔය එහා පැත්තේ ඉන්නව නේද හාන්සි වෙලා එකේ? හස්බන්ඩ් හබිය හබිය. ඌ මගේ නෙමෙයි. ඔන්න කබලින්කාර ආහාර පිළිබඳ මං කිව්වා..